අදත් මගේ YouTube channel එකට ඔයාලව ආයුබෝවන් කියලා පිළිගන්නවා. ඉතින් අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ කලයක් කොහොමද නිවැරදිව ඇඳලා පාට කරන්න කියලා. ඉතින් මම අද කියලා දෙන්නේ කලයක් ලේසියෙන්ම ඇඳ ගන්න විදිහ. ඉතින් මෙන්න මේ විදිහට ද්‍රව්‍ය බලා ඇඳීමක් සිදු කරනකොට ඔයාලට අනිවාර්යෙන්ම අවශ්‍ය දෙයක් තමයි ඔයාලගේ ඇසට ලම්බක වෙන විදිහට චිත්‍ර අඳින කඩදාසිය තබා ගන්න එක. ඉතින් ඒකට අනිවාර්යෙන්ම ඔයාලා ඩ්‍රොයින් බෝඩ් එකක් පාවිච්චි කරනවා නම් හොඳයි. ඩ්‍රොයින් බෝඩ් එකක් නැත්නම් මෙන්න මේ විදිහට පොඩි ෆයිල් කවරයක් වුණත් ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. ඒක පාවිච්චි කරන්න හේතුව තමයි ඔයාලා ඩෙස් එකේම තියලා අඳිනවා නම් ඔයාලට හරියට ඔයාලා අඳින ද්‍රව්‍ය මොන විදිහටද ඇඳින්නේ කියන එක බලා ගන්න අපහසු නිසා. එතකොට කලයක් හරි මොකක් හරි අඳිනකොට ඒක ඇද වෙන්න පුළුවන් ප්‍රවණතාවය වැඩි. ඒ නිසා තමයි අපි මේ විදිහට ඇසට ලම්බක වෙන විදිහට චිත්‍ර අඳින කඩදාසිය තියාගන්න ඕනේ. ඉතින් අද නම් මම මේ විදිහට අඳින්නේ නැහැ. මොකද ඔයාලට පේන්නේ නැති නිසා මේ විදිහටම තියලා මම ඔයාලට කලයක් අඳින විදිහ කියලා දෙන්නම්. අපි ඕනෑම දෙයක් අඳිනකොට ඒකේ තියෙන සරල හැඩය තමයි මුලින්ම ඇඳ ගන්න ඕනේ. මම මෙතෙන්දි වෙනස් විදිහකට ඔයාලට කලයක් අඳින්න කියලා දෙන්නම්. ඉතින් ඔයාලට පුළුවන් මේ ක්‍රමයට පුරුදු වුණාට පස්සේ මීටත් වැඩිය ලේසි ක්‍රම වලින් කලයක් අඳින්න. ඉතින් එතකොට අපි ඉදිරියට කතා කරනකොට මම ඒ වගේ ලේසියෙන් අඳින විදිහත් ඔයාලට කියලා දෙන්නම්. ඉතින් කලයක් ගත්තාම එක එක හැඩ තියෙනවා. ඒ කියන්නේ කට පුංචි වෙන්න පුළුවන්, කට ලොකු වෙන්න පුළුවන්, හැඩේ යම් යම් විදිහට වෙනස් වෙන්න පුළුවන්. ඉතින් මේ හැම දෙයකටම පොදුවේ අඳින්න පුළුවන් විදිහට තමයි මම මේ කොටුවක් ඇතුලේ මෙන්න මේ විදිහට දෙකට බෙදලා ඊට පස්සේ ආයෙමත් මෙන්න මේ විදිහට කලේ කට පිහිටන තැනට මේ වගේ රේඛාවක් ඇඳලා වෙන් කරගන්නවා. ඊට පස්සේ මැද හරිනුත් මෙන්න මේ වගේ වෙන් කරගන්නවා. ඉතින් ඔයාලා දන්නවා කලයක් නෙමෙයි ඕනෑම වස්තුවක් ජ්‍යාමිතික වස්තුවක් යම් සමමිතික රේඛාවකින් වෙන් කරගන්න පුළුවන් කියලා. ඒ කියන්නේ කලේ හරි සමානව දෙකට වෙන් කරොත් දෙපැත්ත සමානයි. ඒ නිසා තමයි මේ විදිහට අපි කොටුවක් ඇඳලා ඒ කොටුව මැද්දෙන් සමානව බෙදාගත්තේ. ඉතින් ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහට සමානව එන විදිහට තමයි ඔයාලා කට ඇඳ ගන්න ඕනේ. ඉතින් ඊට පස්සේ කලේ කරහරිය ඒ කියන්නේ කට පීටන තැනට චුට්ටක් පහලින් මේ විදිහට සලකුණු කරගත්තට පස්සේ අපිට කලේ ඇඳ ගන්න හරිම පහසුයි. ඉතින් වෘත්තයක් ඇඳලත් මේ කලේ ඇඳ ගන්න පුළුවන්. පුරුදු වෙන අයට මේ විදිහට ඇඳලා පුරුදු වෙන්නත් පුළුවන්. ඒ වගේම තමයි ඔයාලා මතක තියාගන්න ඕනේ ද්‍රව්‍ය සම්පින්ඩනයක් අඳිනකොට හැම වෙලාවෙම කලේ මෙන්න මේ විදිහටම පිහිටන්නේ නැහැ. එතකොට ඔයාලට ඇසට පේන විදිහට තමයි කලේ ඇඳ ගන්න ඕනේ. ඉතින් එතකොට කලේ ඇද වෙලා තියෙන්න පුළුවන්. මේ જાතියේම කලයක් නෙමෙයි වෙන්න පුළුවන් ඔයාලට තියෙන්නේ. එතකොට ඔයාලා මේ ක්‍රමේ පාවිච්චි කරලා ඒ තියෙන කලේ අඳින්න උත්සාහ කරන්න ඕනේ. ඒ කියන්නේ ඔයාලා මේක එක එක අතට ඇඳලා බලන්න ඕනේ. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට කලේ අර ධාරයක් පේනවනේ කලේ මැද හරියෙන් වගේ. මේක සමහර විට උඩට යන්න පුළුවන්, තව පහළට වෙන්න පුළුවන්. ඉතින් ඉන්නේ ඒව හොඳට අවබෝධ කරගෙන මේ විදිහට ඇඳ ගන්න ඕනේ. ඉතින් මකණි පාවිච්චි කරන්නේ නැහැ අපි ද්‍රව්‍ය සම්පින්ඩනයක් අඳිනකොට. මේ තදට ඇඳලා තියෙන මම ඔයාලට ඉරි හොඳට පේන්න ඕනේ නිසා. හැම වෙලාවෙම ද්‍රව්‍ය සම්පින්ඩනයක් අඳිනකොට අනවශ්‍ය ඉරි ඔයාලා පේන නොපෙනෙන ගානට ඇඳ ගන්නවා නම් හොඳයි. එතකොට අපිට මකණි පාවිච්චි කරන්න වෙන්නේ කොයිම අවස්ථාවකදීවත් අපිට ඉක්මනින්ම ඇඳ ගන්නත් පුළුවන් ඒ විදිහට ද්‍රව්‍ය සම්පින්ඩනයක් අඳිනකොට. ඉතින් මගේ ඊළඟ වීඩියෝ එකකින් මම ඔයාලට ද්‍රව්‍ය සම්පින්ඩනයක් අඳිනකොට අනුගමනය කරන්න ඕනේ මොනවද, වැදගත් කරුණු මොනවද, ද්‍රව්‍ය සම්පින්ඩනයක් අඳින්න කලින් දැනගන්න ඕනේ මොනවද කියන එක ඔයාලට කියලා දෙනවා. ඉතින් මේ වීඩියෝ එකත් ඔයාලට ළඟටම ගෙන්න ගන්න ඕන නම් කරන්න ඕනේ මගේ YouTube channel එක subscribe කරලා තියාගන්න එක. එතකොට ඔයාලට මගේ වීඩියෝ ඉක්මනින්ම බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි අද වීඩියෝ එක ගැනත් ඔයාලගේ අදහස් පහලින් කමෙන්ට් කරන්න. ඒ වගේම මේ වීඩියෝ එක තවත් කාට හරි වැදගත් වෙයි කියලා හිතනවා නම් ඔයාලට පුළුවන් මගේ වීඩියෝ එක share කරන්න. ඉතින් මම තව කලර් දෙකක් අඳින විදිහ ඔයාලට පෙන්නන්නම්. ඔයාලට පුළුවන් බලන්න කොහොමද මම අඳින්නේ කියලා.
ඔන්න ඉතින් අපි කලය කිහිපයක්ම ඇඳලා ඉවර කරගත්තා. ඉතින් දැන් තියෙන්නේ කලයක් කොහොමද පාට කරන්න කියන එක බලන්න. ඉතින් මේකෙදි ඔයාලා පැස්ටල් මාධ්‍යයෙන් පාට කරනවා නම් පාට කරන්න ඕනේ කොහොමද කියලා තමයි මම අද කියලා දෙන්නේ. ඉතින් මේ විදිහට මම අද පාට කරනවටත් වැඩිය ඔයාලට හොඳට පාට කරගන්න පුළුවන් නැති මම අද කියලා දෙන්නේ පොඩ්ඩක්වත් පාට කරගන්න බැරි අයට තමයි කොහොමද පාට කරගන්නේ කියලා. ඉතින් මේ විදිහට පැස්ටල් පෙට්ටියේ තියෙනවා විවිධ පාට. ඉතින් ඔයාලා හොඳට බැලුවොත් අධ්‍යයනය කළොත් කලවලට එන මොන පාට වගේද කියලා, ඒ කියන්නේ ඔයාලා ද්‍රව්‍ය සම්පින්ඩනයක් අඳිනකොට විභාගයකදී බලාපොරොත්තු වෙන්නේ නැහැ ඒ තියෙන විදිහටම අඳින්න ඕනේ කියන එක. ඔයාලගේ හිතට එන පාට මේකට යොදා ගන්න පුළුවන්. ඉතින් කලයක් සාමාන්‍යයෙන් දුඹුරු පාට, ක්‍රීම් පාට වගේ, තැඹිලි පාට, කහ පාට ඒ වගේ පාටවල ඔයාලට තෝරගන්න පුළුවන් ඔයාගේ කල පාට කරගන්නකොට. ඉතින් මේකට සුදු එකතු කරගන්නත් පුළුවන්. එහෙම නැත්නම් කොලේ තියෙන සුදු ඉතුරු කරලා පාට කරන්නත් පුළුවන්. ඒ වගේම තමයි මේ පාට තෝරගත්තට පස්සේ අපි පාට ගලප ගන්න ඕනේ. ඉතින් ඔයාලා චිත්‍රේ පාට කරනකොට ඔයාලට පුළුවන් ලා පාටේ ඉඳලා තද පාටට පාට කරන්න. ඒ වගේම තමයි ඔයාලට පුළුවන් තද පාටේ ඉඳලා ලා පාටට පාට කරන්න. ඒ වගේම කොලේ සුදු පාට ඉතුරු වෙන විදිහට ඒ කියන්නේ මේ වගේ ගොඩක් පාට තවරන්නේ නැතුව පාට කරන්නත් පුළුවන්. ඉතින් මේ මොන ක්‍රමෙන් පාට කළත් ඔයාලා දැනගන්න ඕනේ ඔයාලගේ කලයට එළිය අඳුර වැටෙන විදිහ නැත්තම් ත්‍රිමාන ලක්ෂණ මතුවෙන විදිහට පාට කරගන්න. ඉතින් මේකෙදි එළිය අඳුර ගැන ත්‍රිමාන ලක්ෂණ ගැන වැඩිදුරටත් කතා කරනවා මම ඊළඟ වීඩියෝ එකේදී. ඔයාලට ගොඩක් වැදගත් කරුණු එකෙදි මම කියලා දෙනවා. මම මේකෙදි ඒව වැඩි කියලා දෙන්න යන්නේ නැහැ. මොකද මම ආද කියලා දෙන්නේ කලයක් පාට කරන්න ලේසි විදිහක් විතරයි නිසා. ඉතින් මෙන්න මේ වගේ ඔයාලට පාට කිහිපයක් මිශ්‍ර කරලා ගාලා බලන්න පුළුවන්. ඔයාලා මොන පාටද කියන්නේ කලයට යොදාගන්නේ කියන එක ඔයාලට අධ්‍යයනය කරන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට පුළුවන් ඔයාලගේ කලේ පාට කරගන්න. ඉතින් මම මේකෙදි පාට කරන්න තද දුඹුරු, තැඹිලි වගේම කහ පාට එකතු කරගන්නවා. ඉතින් ඔයාලට පුළුවන් මම කොහොමද කලේ පාට කරන්න කියලා බලාගෙන ඉන්න.
ඔන්න ඒ විදිහට පුළුවන් ඔයාලට පාට කරගන්න. ඉතින් මම මේකෙදී කලේ පාට කරේ තද වර්ණයේ ඉඳලා ලා වර්ණයේ වෙනකම්. ඒ වගේම පසුබිම වල් පාට කරේ ලා වර්ණයේ තද වර්ණයේ යොදාගනිමින්. ඉතින් ඔයාලට පුළුවන් පාට කැමති විදිහට ගලපලා අරගන්න. මේ කලේ තද වැඩි කියලා හිතෙනවා නම් මම ඔයාලට තවත් පාට කිහිපයකින් කල පාට කරන විදිය කියලා දෙන්නම්. ඉතින් මේවත් බලාගෙන ඉන්න. ඉතින් තවත් දවසක අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. එතකන් ඔයාලට සුබ දවසක්.